grade 10 textbook page 77 10 ශ්‍රේණිය පෙළ පොත අච්චු පොත පිටු අංක 77. ওই දරුවෝ දන්නෝ දැන් මේ වෙනකොට අපි කතා ගානක් කතා කරලා සාකච්ඡා කරලා අහුම්කන් දීලා ඉන්නේ. ලස්සන කතා. ඒ අතර අපිට තිබුණා fables උපමා කතා තිබුණා myths ජනප්‍රවාද තිබුණා මිත්‍යාවන් ඊට අමතරව අද අපි කතා කරන්න යන්නේ folk tale එකක් ගැන. folk tale එකක් කියන්නේ ගැමි කතාවක්. ගැමි කතාවක්. අපි ඒකෙන් මේ කතා ටික ඉවර වෙනවා. page 77 බලා ගන්න එහෙනම් folk tales කියන්නේ ගැමි කතා. folk tales ගැමි කතා. A folk tale is a story. ගැමි කතාවක් කියන්නේ එක්තරා කතාවක් that originated ඒක බිහි වුණේ හැදුනේ නිර්මාණය වුණේ in a particular culture එක්තරා සංස්කෘතියක බිහි වුණු කතාවක් තමයි ගැමි කතාවක් කියලා කියන්නේ. And has typically passed on by word of mouth. Typically කියන්නේ සැබෑ ලෙසම නියම ලෙසම past කියන්නේ අරගෙන යනවා. By word of mouth කියන්නේ කට වචනයෙන් orally වාචිකව. A folk tale is a story that originated in a particular culture. එක්තරා විශේෂ දෙකටම particular කියනවා. එක්තරා එහෙම නැත්නම් විශේෂ සංස්කෘතියක හැදුණු කතා වර්ගයක් තමයි folk tales එවත් ගැමි කතා කියන්නේ. Has typically passed on by word of mouth. Typically කියන්නේ සැබෑ ලෙසම ඒක කටින් කට වාචිකව තමයි යන්නේ. ලස්සන කතාවක්. Once there was a man who had 4 sons. එක කාලෙක එක මිනිසෙක් හිටියා. එයාට පුතාලම 4ක් හිටියා. Once there was a man who had 4 sons. එක කාලෙක එක්තරා මිනිසෙක් හිටියා. එයාට පුතාලා 4ක් හිටියා. They were always fighting with each other. වඩාම හොඳයි one another තිබුණා නම්. එයාලා නිතරම එකිනෙකා සමග සටන් කරා ගහගත්තා. Once there was a man who had 4 sons. එක කාලෙක මිනිසෙක් හිටියා තාත්තා කෙනෙක්. ඒ තාත්තට පුතාලා 4ක් හිටියා. They were always fighting with each other. වඩා හොඳ one another ඉදිරියේදී අපි පාඩමකදී ඒක එහෙම වෙන්නේ මොකද කියලා ඉගෙන ගමු. ඔවුන් එකිනෙකා එක්ක කෝච්චරවත් දබර කරා රණ්ඩු කරා ගහගත්තා. The father was worried. අනේ පව් මේ පුතාලා නිතර ගහගන්න නිසා තාත්තා හිටිය හරිම දුකෙන් සංතාපයෙන්. The father was worried. තාත්තා හිටිය හරිම දුකෙන් සංතාපයෙන් සිත් ඇවුලෙන් and wanted to teach them a good lesson. තාත්තට ඕන නම් මේ පුතාලට හොඳ පාඩමක් උගන්වන්න. ආයිත් බලමු දරුවා. Once there was a man who had 4 sons. එක කාලෙක එක්තරා මිනිසෙක් හිටියා තාත්තා කෙනෙක් හිටියා. ඒ තාත්තට පුතාලා 4 දෙනෙක් හිටියා. They were always fighting with each other. ඔවුන් කෝච්චරවත් එකිනෙකා සමග ගහමරා ගහගත්තා ගුටි ගහගත්තා. නිතර සටන් කරා දබර කරා. The father was worried. තාත්තා හරිම සිත් ඇවුලෙන් දුකෙන් හිටියේ. And wanted to teach them a good lesson. තාත්තට ඕන මේ පුතාලට හොඳ පාඩමක් උගන්වන්න. When he was very ill and lay dying in his bed. මේ තාත්තා දවසක් අසනීප වෙලා ඇඳට වෙලා වැතිරිලා ඉන්නකොට when he was very ill and lay dying in his bed. මේ තාත්තා එක දවසක් අසනීප වෙලා ඇඳ මත වැතිරිලා ඉන්නකොට he asked his sons to come to him. පුතාලට කිව්වා තමන් ළඟට එන්න කියලා. When he was very ill and lay dying in his bed, he asked his sons to come to him. දවසක් මේ තාත්තා අසනීප වෙලා ඇඳ මත වැතිරිලා ඉන්නකොට පුතාලා 4 දෙනාට තමන් ළඟට එන්න කිව්වා. When they came, පුතාලා 4 දෙනා ආවට පස්සේ when they came වුන් ආවට පස්සේ the old father gave them, වයසක තාත්තා උන්ට දුන්නා a bundle of sticks, කෝටු මිටියක්. And said, කෝටු මිටිය අතට දීලා කියනවා can you break these sticks? පුතාලට පුළුවන් ද මේ කෝටු කඩන්න? පින්තූරේ බැලුවා නම් පේන කෝටු මිටිය. When they came වුන් ආවහම the old father gave them a bundle of sticks and said, වයසක තාත්තා යාළගේ අතට කෝටු මිටියක් දීලා කිව්වා can you break these sticks? ඔයාලට පුළුවන් ද මේ කෝටු කඩන්න? Each one of them took the bundle. පුතාලා 4 දෙනා හැම එක්කෙනාම මේ කෝටු මිටිය ගත්තා. එකපාරක්
එක්කෙනෙක් ගත්ත කෝටු මිටිය. ඊළඟ පාරේ ඊළඟ එක්කෙන ගත්තා. ඒ වගේ each one of them took the bundle. ඒ හැම එක්කෙනෙක්ම මේ කෝටු මිටිය ගත්තා. The first son tried to break it. පළවෙනි පුතා උත්සාහ කරා කෝටු මිටිය කඩන්න. The first son tried to break it. පළවෙනි පුතා උත්සාහ කරා කෝටු මිටිය කඩන්න but failed. ඒත් අසමත් වුණා. He tried very hard and finally gave up. ඔහු සෑහෙන මහන්සියෙන් උත්සාහ ගත්තා. Finally gave up. අන්තිමේදී අතහැරියා. වැඩේ කරගන්න බැරි බව තේරුණා. He tried very hard and finally gave up. ඔහු සෑහෙන මහන්සි වුණා. පුදුම විදියට උත්සාහයක් ගත්තා. Finally අවසානයේදී gave up. කැඩෙන්නේ නැති බව දැනගත්ත කෝටු මිටිය වැඩේ අතහැරියා. He tried very hard and finally gave up. ඔහු සෑහෙන මහන්සි ගත්තා. සෑහෙන උත්සාහ කරා. අන්තිමේදී gave up අත්හැරියා. Then it was the turn of the second son to try his luck. Then දෙවනි පුතාගේ වාසනාව උරගා බලන අවස්ථාව. Then it was the turn of the second son to try his luck. ඊළඟට උදා වුණේ දෙවනි පුතාට හැකියාව වාසනාව උරගා බලන අවස්ථාව. He thought it would be an easy task. Task කියන්නේ කාර්ය. He thought it would be an easy task. දෙවනි පුතා හිතුවා අයියෝ මේක මොකද්ද මේ පොඩි කෝටු ටිකක් නේ ඔක කඩන එක මහ ලොකු කජ්ජක්කේ. He thought it would be an easy task. ඔහු හිතුවා ඒක පහසු කාර්යයක් වේවි කියලා and picked up the bundle. අහුලලා ගත්ත කෝටු මිටිය easily ලේසියෙන්. ඔව් කෝටු මිටිය බිම තියුණ ඒක උස්සලා ගන්න එක ලේසි ඒක අමාරු නේ. He thought it would be an easy task and picked up the bundle easily. දෙවනි පුතා හිතුවා මේක ගේමක් නැති වැඩක් හරිම ලේසි වැඩක් කියලා බිම තියුණ කෝටු මිටිය හරිම ලේසියෙන් උඩට උස්සලා ගත්තා. He tried his best to break it. ඔහුට හැකි උපරිමයෙන් උත්සාහ කරා ඒක කඩන්න. He tried his best to break it. ඔහුට හැකි උපරිම උත්සාහ දරුවා ඒක කඩන්න. But nothing happened. ඒත් කිසිම දෙයක් වුණේ නැහැ. But nothing happened. ඒත් කිසිම දෙයක් වුණේ නැහැ. Then ඊළඟට the third son tried to break it. තුන්වෙනි පුතාත් උත්සාහ කරා ඒක කඩන්න. But he couldn't do anything either. ඔහුටත් කිසිම දෙයක් කරගන්න බැරි වුණා. Then the third son tried to break it but he couldn't do anything either. තුන්වෙනි පුතත් උත්සාහ කරා ඔහුටත් කෝටු මිටිය කඩා ගන්න බැරි වුණා. දැන් අයියලා තුන්දෙනාටම වැඩ බෑ. නමට අයියලා තුන්දෙනාටම වැඩ බෑ. නමට අයියලා. ඔන්න බාල පුතා මලය ආවා මෙතනට. Meanwhile මේ අතරතුරේදී the youngest son jeered at his brothers. jeered කියන්නේ නිකන් අර නෝන්ඩිනාවක් දැමනේ අයියලානේ ලොකු අයියා මැද අයියා පොඩි අයියා මම මල්ලි මොකද්ද ඔය අර නෝන්ඩි කුඩු කේඩු ජඩ හිනාවක් දැම්මා. Meanwhile මේ අතරතුරේදී the youngest son jeered හිනා වුණා. jeered යන් අර විශේෂකාර සරදම් සහිත හිනාවක් නෝන්ඩි පල් හිනාවක්. Meanwhile මේ අතරතුරේදී the youngest son jeered at his brothers. තමන්ගේ සහෝදරයන් දෙසට හැරිලා කුපාඩි වල් හිනාවක් දාලා නෝන්ඩි හිනාවක් දාලා and thought they were very incompetent. හිතුවා අයියෝ මම useless. incompetent කියන්නේ useless පළක් නැති උන්නේ මොකද්ද බං උඹලා අයියලා උනාට වැඩක් නැහැ නේ කෝටු ටිකක්වත් කඩා ගන්න බෑනේ නමට අයියලා කිසි වැඩක් නැති පොරවල් උඹලා. thought හිතුවා they were very incompetent. එයාලා කිසිම වැඩක් නැති incompetent කියන්නේ useless පළක් නැති අය කියලා. He thought he was very clever. බාලම පුතා හිතුවා ඔහු තමයි ඊටාම දක්ෂ කියලා. Took one stick at a time and easily broke all of them. මු කපටියා. මු කරේ කෝටු මිටියම කඩන්න ගියේ නෑ. මු කෝට්ට අරගෙන එක හෙන ලේසියෙන් කැඩුවා ගේමක් නැතුව කැඩුවා. අයියලා තූෂ්ණිම් භූත වෙලා බලාගෙන ඉන්නවා. He thought he was very clever. ඔහු හිතුවා ඔහු ඉතා දක්ෂයි කියලා. And took one stick at a time. එක කෝටුවක් එක වෙලාවකට අරගෙන and easily broke all of them. ලේසියෙන්ම කෝටු ටිකම කඩලා දැම්මා. The old father then smiled at his sons and said, අනේ මේ වයසක තාත්තා ලෙඩ ඇඳේ ඉන්න වයසක තාත්තා වුන් දිහා බලලා hina වෙලා කිව්වා. The old father then smiled at his sons and said, වයසක තාත්තා ඒ ළමයි දිහා පුතාලා හතර දිහා බලලා hina වෙලා කිව්වා මෙන්න තාත්තගේ වචන. Children දරුවනේ do you understand what happened? තේරෙනවද උනේ මොකද්ද කියලා. Children දරුවනේ
Do you understand what happened? සිද්ධුනේ මොකද්ද කියලා තේරුණාද? It is always easy to break the sticks one by one. තනි තනියෙන් කෝටුව අරගෙන කඩන එක හරිය ලේසි. It is always easy to break the sticks one by one. කෝට්ට කඩන එක ඕන වෙලාවක හරිම ලේසි. But when they are bundled together, ඒ කෝටු ටික එකට ගැට ගහලා තියෙනකොට මිටියක් විදියට බැඳලා තියෙනකොට, but when they are bundled together, නමුත් ඒවා එකින් එක ගැට ගහලා තියෙනකොට, none of you could break them. පුතාලා එක්කෙනෙකුටවත් ඒවා කඩා ගන්න බැරි වුණා නේද? කෝට්ට අරගෙන කඩන එක හරි ලේසි ඕන වෙලාවක. නමුත් මේ කෝටු ටික ඔක්කොම එකට එකතු කරලා බැඳලා තියෙනකොට none of you could break them. ඔයාලා එක්කෙනෙකුටවත් ඒ කෝටු මිටිය කඩන්න බැරි වුණා නේද? In the same way, ඔය විදියටම තමයි දරුවනේ, ඔය විදියටම තමයි පුතාලා. In the same way, අනේ පුතේ, අනේ දරුවනේ, ඔය විදියටම තමයි. The four of you should always be together. බල හතර දෙනා වෙන් වෙන්න එපා, ගහ ගන්න එපා, කුටි ගහ ගන්න එපා, මරා ගන්න එපා, වෙන් වෙලා ඉන්න එපා එක. බල හතර දෙනාම එකට ඉඳපල්ලා. In the same way, ඔය විදියටම the four of you should always be together. බල හතර දෙනාම නිතරම එකට ඉන්න ඕන. No one will be able to hurt you then. බල හතර දෙනා හැමතිස්සම එකට හිටියොත් කිසි කෙනෙකුට බලට හානියක් කරන්න බැරි වේවි. No one will be able to hurt you then. එතකොට බල හතර දෙනාට කිසි කෙනෙකුට හානියක් කරන්න බැරි වේවි. එකට ඉඳපල්ලා. The four brothers realized that their father was trying to teach them and forgot all their enmity and learned that unity is strength. බලන්න දරුවෝ හතර දෙනාට තේරුණ දේ. The four brothers realized කියන්නේ සහෝදරයෝ හතර දෙනා තේරුම් ගත්තා. The four brothers realized පුතාලා හතර දෙනා තේරුම් ගත්තා what their father was trying to teach them. තමන්ගේ තාත්තා තමන්ට උගන්වන්න උත්සාහ කළේ මොකද්ද කියන එක පුතාලා හතර දෙනා තේරුම් ගත්තා. And forgot අමතක කළා all their enmity. enmity කියන්නේ වෛරය, එදිරිවාදීකම, තරහා. enmity වෛරය, එදිරිවාදීකම, තරහා. And learn ඉගෙන ගත්තා unity strength, සමගිය බලය වේ කියන එක. unity strength, සමගිය බලය වේ. The four brothers realized what their father was trying to teach them. අනේ පුතාලා හතර දෙනා, මේ සහෝදරයෝ හතර දෙනා තේරුම් ගත්තා තමන්ගේ අහිංසක මේ අසනීප වෙච්ච වයසක තාත්තා තමන්ට උගන්වන්න උත්සාහ කළේ මොකද්ද කියලා හොඳට තේරුම් ගත්තා. And forgot all their enmity. තමන්ගේ සියලු වෛරය, කේන්තිය, තරහා අමතක කළා. And learned ඉගෙන ගත්තා unity strength, සමගිය බලය වේ කියන එක. From that day onwards, එදා සිට ඉන් මතුවට, from that day onwards, එදා සිට ඉන් මත්තට, they never fought with each other. ඔවුන් කවදාවත් එකිනෙකත් එක්ක රණ්ඩු කරේ නැහැ, ගහගත්තේ නැහැ. And lived together, එකට ජීවත් වුණා. In peace and harmony, සාමයෙන් සහ එකමුතුකමෙන්. In peace, සාමයෙන්, harmony, එකමුතුකමෙන්. From that day onwards, එදා පටන් ඉන් මත්තට, they never fought with each other. ඔවුන් කවදාවත් එකිනෙකත් එක්ක රණ්ඩු කරේ නැහැ. Lived together in peace and harmony. සාමයෙන් සහ එකමුතුකමෙන් ජීවත් වුණා. එහෙනම් ওই පාඩමෙන් අපිට අන්තිමටම ගන්න තියෙන කතාවලින් අන්තිම කතාවෙන් unity is strength. unity strength. unity is strength කියන්නේ සමගිය බලය වේ. unity is strength. unity is strength කියන්නේ සමගිය බලය වේ. That is the end of the stories.